කොහොමද හැම දෙනාටම? අද මම ඔයගොල්ලන්ට ගෙනාවා කොහොමද අපි සුපර් සෙට් එකක් කරන්න කියලා. මේක ඇත්තටම ට්‍රේන් කරන්න මසල් ගෲප් දෙකකට, ට්‍රැප්ස් එක වලටයි ෂෝල්ඩර් එකේ ෆ්‍රන්ට් ඩෙල්ටොයිඩ් එකටයි. ඇත්තටම මේක ලොකු වේට් එකක් වැදගත් වෙන්නේ නෑ. බලන්න මේ ක්‍රීඩකයා ට්‍රේන් කරනකොට කොච්චර අමාරුවෙන්ද ට්‍රේන් කරන්නේ කියලා. මොකද ඒකේ ඉන්ටෙන්සිටි එක ගොඩක් වැඩි. ඒක නිසා ගොඩක් අමාරුවෙන් තමයි මේක ට්‍රේන් කරන්නේ. ගොඩක් හොඳට දැනෙනවා. ඔයගොල්ලත් ඇත්තටම මේක try කරලා බලන්න. මොකද මේකේ අපේ පොඩි වේරියේෂන් එකේ පොඩි චේන්ජ් එකක් තියෙනවා කාබෝහයිඩ්‍රේට්ස් එකේ. මොකද අපි මේක සාමාන්‍යයෙන් 100ට 135කට රේන්ජ් එකකට මූව්මන්ට් එක අපි වැඩ කරනවා. මේකෙන් ඔයගොල්ලන්ට හොඳ 3D look එකක් ලබා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ෂෝල්ඩර් එකේ.